Example is better than precept. අවවාදයට වඩා ආදර්ශය උතුම්ය. Example is better than precept. අවවාදයට වඩා ආදර්ශය උතුම්ය. What's the extent of this land? මේ ඉඩමේ ප්‍රමාණය කොපමණද? What's the extent of this land? මේ ඉඩමේ ප්‍රමාණය කොපමණද? It's 2 acres. අක්කර 2යි. It's 2 acres. අක්කර 2යි. Someone came to meet you. ඔබ හමුවෙන්න යම් කිසිවෙකු පැමිණියා. Someone came to meet you. ඔබ හමුවෙන්න යම් කිසිවෙකු පැමිණියා. I'm not quite sure. You better ask somebody else. මට හරියටම ෂුවර් නැහැ. වෙන කාගෙන් හරි අහනවනම් වඩා හොඳයි. I'm not quite sure. You better ask somebody else. මට හරියටම ෂුවර් නැහැ. වෙන කාගෙන් හරි අහනවනම් වඩා හොඳයි. Farmers get sufficient rain in December. ගොවීන්ට දෙසැම්බර් මාසයේදී ප්‍රමාණවත් තරම් වැස්ස ලැබේ. Farmers get sufficient rain in December. ගොවීන්ට දෙසැම්බර් මාසයේදී ප්‍රමාණවත් තරම් වැස්ස ලැබේ. He spent a great deal of his time on studies. ඔහු ඔහුගේ කාලයෙන් විශාල ප්‍රමාණයක් අධ්‍යාපන කටයුතු සඳහා ගත කළා. He spent a great deal of his time on studies. ඔහු ඔහුගේ කාලයෙන් විශාල ප්‍රමාණයක් අධ්‍යාපන කටයුතු සඳහා ගත කළා. We are all anxious for an end to this destructive war. අපි මේ විනාශකාරී යුද්ධයේ කෙලවරක් ඉතා ආශාවෙන් බලා සිටිනවා. We are all anxious for an end to this destructive war. අපි මේ විනාශකාරී යුද්ධයේ කෙලවරක් ඉතා ආශාවෙන් බලා සිටිනවා. Was there a bus at 10:30? 10:30ට බස් එකක් තිබුණද? Was there a bus at 10:30? 10:30ට බස් එකක් තිබුණද? You can give a wide publicity through newspaper advertisements. ඔබට පුවත්පත් දැන්වීම් මගින් පුළුල් ප්‍රචාරයක් දිය හැකියි. You can give a wide publicity through newspaper advertisements. ඔබට පුවත්පත් දැන්වීම් මගින් පුළුල් ප්‍රචාරයක් දිය හැකියි. They view maps using reed. ඔවුන් පන් භාවිත කරමින් පැදුරු වියනවා. They view maps using reed. ඔවුන් පන් භාවිත කරමින් පැදුරු වියනවා. You must pare your nails at least once a week. ඔබ අඩුම වශයෙන් සතියකට වරක්වත් නියපොතු කැපිය යුතුයි. You must pare your nails at least once a week. ඔබ අඩුම වශයෙන් සතියකට වරක්වත් නියපොතු කැපිය යුතුයි. He is the heir to his father's property. ඔහු සිය පියාගේ දේපළවල උරුමකාරයාය.
He is the heir to his father's property. ඔහු සිය පියාගේ දේපළවල උරුමකාරයාය. I heard someone crying. කවුදෝ හඬනවා මට ඇසුණා. I heard someone crying. කවුදෝ හඬනවා මට ඇසුණා. The government spends a large sum of money on education. රජය අධ්‍යාපනය සඳහා විශාල මුදලක් වැය කරනවා. The government spends a large sum of money on education. රජය අධ්‍යාපනය සඳහා විශාල මුදලක් වැය කරනවා. I want to buy some stationery for the office. මට කාර්යාලය සඳහා ලිපි ද්‍රව්‍ය ටිකක් මිලට ගන්න ඕන. I want to buy some stationery for the office. මට කාර්යාලය සඳහා ලිපි ද්‍රව්‍ය ටිකක් මිලට ගන්න ඕන. This cupboard is made of steel. මේ අල්මාරිය සාදා ඇත්තේ වානේ වලින්. This cupboard is made of steel. මේ අල්මාරිය සාදා ඇත්තේ වානේ වලින්. Don't waste your money. ඔබේ මුදල් නාස්ති කරන්න එපා. Don't waste your money. ඔබේ මුදල් නාස්ති කරන්න එපා. He deals in glassware. ඔහු වීදුරු බොඩු පිළිබඳ වෙළඳාමේ කටයුතු කරනවා. He deals in glassware. ඔහු වීදුරු බඩු පිළිබඳ වෙළඳාමේ කටයුතු කරනවා. If it rains, I will postpone the trip. වැස්සොත් මම විනෝද ගමන කල් දමනවා. If it rains, I will postpone the trip. වැස්සොත් මම විනෝද ගමන කල් දමනවා. The prisoner was set free on the Independence Day. නිදහස් දිනයේදී සිරකරු නිදහස් කරන ලදී. The prisoner was set free on the Independence Day. නිදහස් දිනයේදී සිරකරු නිදහස් කරන ලදී. The writer of this novel is a man of letters. මෙම නවකතාවේ රචකයා උගත් අයෙක්. The writer of this novel is a man of letters. මෙම නවකතාවේ රචකයා උගත් අයෙක්. How is your illness? ඔබේ අසනීපය කොහොමද? How is your illness? ඔබේ අසනීපය කොහොමද? I'm much better now. මට දැන් හුඟක් හොඳයි. I'm much better now. මට දැන් හුඟක් හොඳයි. I wish you a speedy recovery. මම ඔබට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරමි. I wish you a speedy recovery. මම ඔබට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරමි. You will be discharged today. අද ඔබේ ටිකට් කපාවි. You will be discharged today. අද ඔබේ ටිකට් කපාවි. We must cut down our unwanted expenses. අපි අපේ අනවශ්‍ය වියදම් අඩු කළ යුතුයි. We must cut down our unwanted expenses. අපි අපේ අනවශ්‍ය වියදම් අඩු කළ යුතුයි. Can you complete this work
by Friday. ඔබට සිකුරාදා වන විට මේ වැඩේ සම්පූර්ණ කරන්න පුළුවන්ද? Can you complete this work by Friday? ඔබට සිකුරාදා වන විට මේ වැඩේ සම්පූර්ණ කරන්න පුළුවන්ද? The cost of living is going up day by day. ජීවන වියදම දවසින් දවස ඉහළ යමින් තිබෙනවා. The cost of living is going up day by day. ජීවන වියදම දවසින් දවස ඉහළ යමින් තිබෙනවා. I am well aware of your situation. මම ඔබේ තත්ත්වය ගැන හොඳින් දන්නවා. I am well aware of your situation. මම ඔබේ තත්ත්වය ගැන හොඳින් දන්නවා.